ලංකා ඇලුමිනියම් කර්මාන්තකරුවන්ගේ සංගමේ අධ්‍යක්ෂක ලලිත් කුමාරගේ ඔබතුමාලා සියලු දෙනාම මේ පැමිණි සියලු දෙනාම මාධ්‍ය සංගයෙන් ඒ වගේම ශ්‍රේෂ්ඨයට සම්බන්ධ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉන්ඩස්ට්‍රි එක වෙනුවෙන් යමක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ අවස්ථාවේදී පැහැදිලි කරන මූලිකවම මේ ඉන්ඩස්ට්‍රි එක මොකක්ද කියලා ඇලුමිනියම් ෆැබ්‍රිකේෂන් ඇලුමිනියම් වැද්දුම් කර්මාන්තය ගොඩනැගිලි ශේෂ්ත්‍රයට ඉතාම අනවරතේම අවශ්‍ය කරන දෙයක් දැන් වර්තමානයේ හැටියට. එතකොට අපි මෙතෙන්දී ඇලුමිනියම් කර්මාන්තය සහ ඇලුමිනියම් නිෂ්පාදකයෝ කියන ආයතන වර්ග දෙකම මේ වෙනුවෙන් සම්බන්ධ වෙනවා. ලංකාවේ ඇලුමිනියම් නිෂ්පාදක ඇලුමිනියම් එක්ස්ට්‍රූෂන් නිෂ්පාදනය කරන ආයතන ප්‍රධාන වශයෙන් දැන්ට 5ක් තියෙනවා. එතනින් ඔබට ගියාම ඇලුමිනියම් ශේෂ්ත්‍රයේ ව්‍යවසායකයෝ 2000ක් විතර වැඩි දෙනෙක් සුළු හා මධ්‍යම පරිමාණ කර්මාන්තකරුවෝ ඇලුමිනියම් දොර ජනෙල් ඒ උපාංග සවිකිරීමේ නිර්මාණය කිරීමේ කාර්යය ශ්‍රේෂ්ඨ එනවා. මේ සමග 20000ක විතර කාර්ය මණ්ඩලයක් සේවයේ නියුතු වෙනවා. මීට අමතරව පරිබාහිරව සපයන සේවා සපයන විශාල ප්‍රමාණයකුත් මේ ශ්‍රේෂ්ඨයට ඉන්නවා. ගොඩනැගිල්ලක් ගත්තම ගොඩනැගිල්ලක මහා පරිමාණ ගොඩනැගිල්ලක ඉදිකිරීම වලදී අවම වශයෙන් ඒ ප්‍රමාණ සමීක්ෂණයේ 10%කට වඩා වැඩි ප්‍රමාණයක් යෙදෙන්නේ ඇලුමිනියම් වෙනුවෙන්. ඒ නම සුදේශ් මංගල මම ඩිරෙක්ටර් ග්‍රෑන්ඩ් ටෙම්පර්ඩ් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ. ඇත්තටම මේ විශේෂයෙන්ම මම මේ අවස්ථාව කරගන්නේ විශේෂයෙන්ම සියලුම ග්ලාස් ඉම්පෝටර්ස්ලා ඒ වගේම ග්ලාස් ප්‍රොසෙසර්ලා ලංකාවේ ඉන්න සියලුම දෙනා වෙනුවෙන්. මොකද අපි ඇත්තටම කෙටියෙන් කතා කරනවා නම් මේ ග්ලාස් ශාස්ත්‍රය පිළිබඳව ඉම්පෝටර්ස්ලා මම හිතන්නේ ලංකාවේ මේ වෙනකොට මම හිතන්නේ 100කට වඩා අධිකයි. එතකොට ඒ අයගෙන් මම හිතන්නේ 10 දිනක් විතර ටෙම්පර්ඩ් ප්ලාන්ට් ගෙනල්ලා ඒකට ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තියෙනවා මැෂිනරි සහ ඒවා සම්බන්ධ. ඒකේ විශේෂයෙන්ම දෙයක් තමයි ග්ලාස් ටෙම්පර්ඩ් කරන එක සහ ඩබල් ග්ලේස් කරන ග්ලාස් ඩබල් ග්ලේස් කරන ක්‍රමවේදය. එතකොට දැන් මේ ශ්‍රී ලංකාව තුළට BUI ප්‍රොජෙක්ට් හරහා විශාල වශයෙන් මේ ෆිනිෂ් ප්‍රොඩක්ට් එකක් ගේනකොට ඇත්තටම ග්ලාස් එකත් එක්කම තමයි හැම කෙනාම ඉම්පෝට් කරන්නේ. එතකොට පෙලක් කැටගරිස් තියෙනවා BOI වල රෙජිස්ටර්ඩ් කරලා ගන්න සියලුම වැට් එක පවා නිදහස් වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් සුළු මුදලකට මේ ග්ලාස් එක ෆිනිෂ් ප්‍රොඩක්ට් එකක් විදිහට ලංකාවට එනවා. ඒකට අපි ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තියෙනවා මේ ග්ලාස් ඉම්පෝට් කරන්න සහ මේවා නිෂ්පාදනය කරන්න තාක්ෂණික මේ මැෂින් වලට. නමුත් අපිට ඒ ගෙනල්ලා ඇත්තටම මගේ ෆැක්ටරිය පිළිබඳව මම වෙනමම කතා කරොත් මගේ ෆැක්ටරියේ ඩබල් ග්ලේස් යුනිට් එකක් තියෙනවා මැෂින් එකක් තියෙනවා ෆුලි ඔටෝමැටික් මැෂින් එකක්. ඒ මැෂින් එක ඇත්තටම වැඩ කරන්න සතියකට සැරයක්වත් වැඩ කරන්න ජොබ් එකක් නැහැ. හැබැයි ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තියෙනවා. ඒ වගේම අපිට ග්ලාස් ඉම්පෝට් එකේදී ඇත්තටම සාමාන්‍යයෙන් ගත්තොත් අපේ වෙයාවුස් එකට ග්ලාස් ටැංකියක් එනකොට අපිට 80යි 82යි අතර ට්‍රාන්ස්පෝර්ට් එකත් එක්ක වරායෙන් එළියට ඇවිල්ලා ඩියුටි සහ සියලුම දේ එනකොට 80ක් 82ක් අතර ප්‍රමාණයක් අපේ ග්ලාස් වල වැලියු එකට අමතරව එකතු වෙලා තියෙනවා. ඒතකොට ඇත්තටම ගත්තොත් 100ට කිට්ටුයි. ඉතින් අපි ඒකෙන් අපිට ප්‍රොඩක්ෂන් එකක් කරලා දෙන්න බෑ. ඇත්තටම BOI ප්‍රොජෙක්ට් එකකට දෙන්න බෑ. අපිට කිට්ටු කරන්නවත් බෑ ඒ ප්‍රයිස් එකකට. ඉතින් ගොඩක් අය හොටෙල් ප්‍රොජෙක්ට් සහ අපාර්ට්මන්ට් ප්‍රොජෙක්ට්ස් වලට BOI අප්‍රූවල් අරගෙන බහුතරයක් කරන්නේ ෆිනිෂ් ප්‍රොඩක්ට් එකක් ගේන එක. ඉතින් මෙතෙන්දී අපි ඉන්වෙස්ටර්ස්ලා හැටියට ලංකාවේ ව්‍යාපාරිකයෝ හැටියට ග්ලාස් ශාස්ත්‍රයේදී ලොකු ගැටලුවකට මුහුණ දෙනවා. ඉතින් එතෙන්දී ඇත්තටම අපිට අපේ මේ ආයතන වලට සහ මේ ඉන්වෙස්ට් කරලා තියෙන අයට
ඇත්තටම මේ ඩියුටි වලින් හෝ වෙන යම් ක්‍රමයකින් හෝ සාධාරණයක් වෙනවා නම් ලොකු පිටුවහලක් වෙනවා. ඇත්තටම දැන් මේකට අදාළව මිරර්ස් ගෙනාවොත් ඒකේ වැලියු එකට 10%ක් හෝ බර වැඩි නම් 110ක් කිලෝ එකට රුපියල් 110ක් සෙස් එකක් ගන්න. බරට මම අපි දන්නේ නැහැ මේක ඇත්තටම මොකක් පදනමකට කරනවද කියන. බරටත් වීදුරුවක බර බලන්න. ඉතින් ඒ බරටත් 110ක් ගහනවා මිරර්ස් වලට. හැබැයි ඩියුටි ෆ්‍රී ගෙනාවොත් මොකුත් නැහැ. එතකොට අපි බඩු ගෙනල්ලා විකුණන්නේ කාටද දෙන්නේ? මොකද විශේෂයෙන්ම ලොකු ප්‍රොජෙක්ට්ස්, ඇපාර්ට්මන්ට් ප්‍රොජෙක්ට්ස් ඉන්දියාවෙන් ඇවිල්ලා කරනවා, චයිනීස්ලා මේ කරන ඇවිල්ලා ප්‍රොජෙක්ට්ස් ඔක්කොම ඒගොල්ලන්ට අවශ්‍ය මේ මැටීරියල් ටික කොහොම ගෙනල්ලා ඒගොල්ලෝ ඒ ටික වැඩ කරනවා. වැඩ කළා අපේ රටේ තියෙන ඩොලර් ටික අරගෙන ඒගොල්ලොම යනවා. ඒතකොට මේ රටේ සංසර්ණ වෙන්න ඩොලර්ස් නැහැ. එතකොට ඉහළ ඉඳන් පල්ලෙහාට ගලාගෙන එන්න මුදල් ප්‍රමාණයක් නැහැ. එතකොට වෙන්නේ ඇත්තටම අර තරුණ පරපුරත් නොමගට යන එක සහ ජොබ් එකක් නැතිකමට ත්‍රිවිල් රස්සාවක් හරි නැත්නම් වෙන රස්සාවක හෝ හොරකමකට හෝ මැරකමකට යන එක. මොකද පෙලක් ඇයට ව්‍යාපාර කළා ලොස් නැත්නම් ඒකේ හරි ආදායමක් නැහැ. නැත්නම් මේ ශේෂ්ත්‍රයේ ඉහළම තැන ඉඳන් සෑහෙන ප්‍රමාණයක් මේ රටින් එළියට තමයි මේ සියලුම මුදල් ගලාගෙන යන්නේ. මේ රට ඇතුළට මේ මුදල් ටික එනවා නම් මේ රට ඇතුළේ මේක සංසරණය වෙනවා නම් මම හිතන්නේ තවත් ගොඩ දෙනකොට මේක පිටුවහලක් වෙනවා. ඉතින් ඇත්තටම මම අර බොහොම කෙටියෙන් මේ ප්‍රකාශ කරේ. ඉතින් මේතෙන්දී පුළුවන් නම් මේ ඉන්ඩස්ට්‍රි එකට යම් කිසි සාධාරණයක් වෙන විදිහට මේකේ දේවල් ගොඩනගෙන්න, බදු හැදෙන්න, ක්‍රමවේදයක් හැදෙන්න තියෙනවා නම් හොඳයි කියන එක තමයි මට කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි. Director Aluminium Fabrication Association. අපේ ශේෂ්ත්‍රයේ මූලිකම දේ තමයි දැන් අපිට ඇලුමිනියම් මැනුෆැක්චරර්ස්ලා 5 දෙනෙක් ඉන්නවා. මේ ඒක ගැන සඳහන් නොවුනොත් මෙතන අඩුපාඩුවක් ලොකු. ඒ 5 දෙනාට සප්ලයි කරන්න පුළුවන් අපිට ටොන් අඩුම වශයෙන් මම හිතන මාසෙකට 3000ක් විතර. ඒ 3000 සප්ලයි කරගන්න විදියක් නැහැ ඒගොල්ලන්ට. දැනට අවුට්පුට් එක දෙන්නේ ටොන් 1000යි. ආසන්න වශයෙන් ටොන් 1000යි. ඒක ටොන් 2000ක් ඒගොල්ලන්ට දෙන්න පුළුවන්කම තියෙද්දි තමයි මේ පිට රටින් මේ එක්ස්ට්‍රූෂන්ස් එක එන්නේ ලංකාවට. එක්ස්ට්‍රූෂන් ගේන එක නැවැත්තුවාට පස්සේ මේගොල්ලෝ අපේ දැන් අවුරුද්දකටත් වැඩි නම් අපි මේ ප්‍රශ්නේ අදගෙන යනවා. අපිට BOI එකයි, ඉන්ඩස්ට්‍රියල් මිනිස්ට්‍රි එකයි, ෆයිනෑන්ස් මිනිස්ට්‍රි එකයි තුනේම සහයෝගය තිබුණා. ඒ ඉදිරියට අපි බලාපොරොත්තු වෙන සහයෝගය. නමුත් අපි ඉල්ලන ඉල්ලීම තාම අපිට ඉටු වෙලා නැහැ. අපි මූලිකව ඉල්ලන්නේ HS කෝඩ් එක නෙගටිව් ලිස්ට් එකට දාලා දෙන්න කියන එක. ඒ නෙගටිව් ලිස්ට් එකට HS කෝඩ් එක දැම්මොත් දාන්න එක ගොඩක් දුරකට සාර්ථක වෙලා තියෙනවා. නමුත් තාම මේ තීන්දුව හරියාකාරව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතන යම් අතරමැද ගැටලු තියෙනවා. ඒ රාජ්‍ය ආයතන 3 අතර. ෆයිනෑන්ස් මිනිස්ට්‍රි එකට අපි මිනිස්ටර්ත් එක්ක අපිට ජනාධිපති ලේකම් කාර්යාලයේ සාකච්ඡා 3ක් දීලා තියෙනවා. අපි ආය කර්මාන්ත අමාත්‍යාංශය අපි සාකච්ඡා 5ක් විතර ගිහිල්ලා තියෙනවා. BOI එකෙත් අපි දෙකකට විතර ගිහිල්ලා තියෙනවා. අපිට තාම කොච්චර සාකච්ඡා කරත් තීන්දුවක් නැහැ. ඒක තමයි අපි දැන් මෙතනින් මේ ප්‍රකාශ කරන්නේ අපේ ඒ ප්‍රශ්නය. දැනට කර්මාන්තය ගොඩක් දුරට වැටිලා තියෙනවා. මොකද එක්ස්ට්‍රූෂන් ගේන්න දෙන්නේ නැහැ. ඩියුටි ෆ්‍රී ඩෝ වින්ඩෝස් හදලා ගේනවා. අපි හිතමු තට්ටු 30ක බිල්ඩින් එකකට ඩෝ වින්ඩෝස් ටික කන්ටේනර් එකකට දාලා ගේනවා ඩියුටි ෆ්‍රී. ගෙනල්ලා හයි කරනවා. මෙහි ඉන්න කට්ටියට කරන්න තියෙන්නේ ෆ්‍රේම් එක හයි කරන්න විතරයි. ෆ්‍රේම් එක ඕපනින් එකට තිබ්බා එන ටික දාන්න විතරයි. ග්ලාස් ටිකත් පිටින් එන්නේ ගෑස් කට් මැනුෆැක්චරර්ස්ලා ඉන්න ලංකාවේ 4-5 දෙනෙක්. ඒගොල්ලන්ගේ ගෑස් කට් යන්නේ නැහැ. ග්ලාස් ප්‍රොසෙස් කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ගේ ග්ලාස් යන්නේ නැහැ. සියලුම දේවල් පිටින් ගෙනල්ලා හයි කරනවා. මේ අපේ ශේෂ්ත්‍රයේ ඉන්න කර්මාන්ත ඔක්කොම වැටිගෙන යනවා. දැන් මේ අපේ 20000කට උඩින් ඉන්න අපේ ශේෂ්ත්‍රයේ ඊට පස්සේ ග්ලාස්
ඇලුමිනියම් මැනුෆැක්චරර්ස් පස් දෙනා ළඟ ඉන්න මං හිතන්නේ අඩුම ගානේ 2500ක් විතර වර්කර්ස්ලා. ඒ කිසි කෙනෙක්ගේ රැකියාව සුරක්ෂිත නෑ මේ තත්ත්වය මත. අපේ මූලික ඉල්ලීම තියෙන්නේ අපිට මේ HS කෝඩ් එක මේ නෙගටිව් ලිස්ට් එකට දාන්න කියන එක. ඒක තාම අපිට ඉටු කරගන්න බැරි වෙලා තියෙනවා. දැන් මාස 14ක් සාකච්ඡා කරලා තියෙනවා ආණ්ඩුව ආයතනත් සමග. ඒක කොතන මුදල් අමාත්‍යාංශයේ නියෝජ්‍ය ඇමතිතුමා පැහැදිලි තීන්දුවක් දුන්නා. ඉන්ඩස්ට්‍රියල් මිනිස්ට්‍රි එකත් එක්ක සාකච්ඡා කරලා චෙස් කෝඩ් ටික දාලා ගේන්න මම කැබිනට් ඩිසිෂන් එක ගන්නවා කියලා. ඒ කියලා දැන් ගිය මාවුරුද්දේ මැයි 16. දැන් මාස 8ක් 7ක් විතර වෙනවා. ඒක තාම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. කර්මාන්ත අමාත්‍යාංශයේ ලේකම්තුමිය පැහැදිලිව ඉන්නවා HS කෝඩ් ටික දාන්න ඕන කියන මතේ. BOI එකට ගියා BOI එකෙන් ඒකට තාම අනුකූලතාවයක් නැහැ. අපි ඉල්ලන්නේ BOI එකේ දැනට තියෙන තත් අපිත් එක්ක යම් කිසි සහයෝගයකින් කටයුතු කරනවා. නමුත් අපේ ඉල්ලීම මේ මොහොත වෙනතුරු ඉටු වෙලා නැහැ. අපි ඉල්ලන්නේ පුද්ගලික දෙයක් නෙමෙයි මුළු සම්පූර්ණ ශාස්ත්‍රය. අපේ ශාස්ත්‍රය විතරක් නෙමෙයි ඇලුමිනියම් මැනුෆැක්චරින්, ඇලුමිනියම් ෆැබ්‍රිකේෂන්, ග්ලාස් ප්‍රොසෙසින්, ගෑස් කට් මැනුෆැක්චරින් ඒ සියලු දෙනා වෙනුවෙන් ඉල්ලන්නේ මේක. ඒ ඉල්ලීම ඉටු කරන්න තමයි අපි මේ මාධ්‍ය සාකච්ඡා තියලා මේ ප්‍රසිද්ධ කරන්නේ මේ දේ. අපිට මේ වෙනකන් ඒක කරගන්න බැරි වෙච්ච නිසා.